ස්තුතිවන්ත වෙන්න ඕන මේ වින්කා ග්ලෝබල් ආයතනයට. ඉතින් මේ මම මේ ආයතනයට සම්බන්ධ වෙද්දී ජපන් භාෂා විභාග JFT කියන විභාගය සමත් වෙලා හිටියේ. ඊට පස්සේ මේ මට යන්න උවමනාව තිබුණ රියදුරු රැකියාවකට. ඉතින් එතකොට කිව්වා මේ රියදුරු රැකියාවට අදාළ ඒ ස්කිල් එක්සෑම් එකත් කරගන්න වෙනවා කියලා. ඉතින් මම ඒ එක්සෑම් එකත් සමත් වෙලා මේ ආයතනයත් එක්ක සම්බන්ධ වෙලා මගේ වැඩ ටික ආරම්භ කරා. එතනදී මං ඒ සහතික ටික ලබා දීලා මාසයක් වගේ කෙටි කාලයක් ඇතුළත මේ මගේ ඩොකියුමන්ට් වල වැඩ ටික එයාලා කරලා දීලා ආයතනය විසින්ම මේ ඉමිග්‍රේෂන් එකට ඩොකියුමන්ට් ටික දාලා තියෙනවා. ඒ වගේ කෙටි කාලයක් ඇතුළත කරගන්න පුළුවන් වෙච්ච එකට ආයතනයට ස්තුතිවන්ත වෙන්න ඕන. මේ ඒ වගේම අපිත් එක්ක විභාගෙ ලිව්වා ගොඩක් ළමයි පිරිසක්. ඉතින් එයාලත් තාම හරියට ආයතනයක් සම්බන්ධ වෙලා නැතිව එයාලටත් යන්න විදිහක් නැතුව ඉන්නවා නම් මට මේ ආයතනය හඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් තව කෙටි කාලයක් වගේ තියෙන්නේ මේ අපිට තව මාසයක් විතර වගේ කාලය තියෙන්නේ. ඉතින් ඒ විභාග පාස් වෙලා ඉන්න ජපානයට යන්න බලාපොරොත්තු වෙන් ඉන්න ඒ අනිත් අයටත් ආරාධනා කරනවා මේ කොහොම හරි ඉක්මනින්ම ජපානයට යන්න මේ ආයතනයටත් සම්බන්ධ වෙන්න. ඉතින් ආයතනයේ පැත්තෙන් ගොඩක් සාධාරණ විදියට හැමදේම කරලා දෙනවා.